නව සේවාව සඳහා බස් රථ 40ක් පමණ යෙදවීමට සැලසුම් කර තිබෙනවා. සාමාන්‍ය බස් ගාස්තු මේ සඳහා අය කෙරෙන අතර මෙහි ගමන් කළ හැක්කේ පාසල් සිසුන්ට සහ ගුරුවරුන්ට පමණයි. ගමනාන්ත 18ක් සඳහා අද දිනේ මෙම බස් රථ සේවාව ආරම්භ කළ අතර ඉදිරියේදී දීප ව්‍යාප්තව මේ ක්‍රියාත්මක කිරීම සැලසුම බවයි අමාත්‍යවරයා ප්‍රකාශ කළේ. අද දවස තුල බස්නාහිර පළාතේ ගමනාන්ත 18කින් බස් රථ ආරම්භ කරනවා. මේකම අපි ලබන සතිය වෙනකොට තවත් විධිමත්ව බස් අවශ්‍ය නම් වැඩිපුර ඒ වැඩිපුර ප්‍රමාණයත් අපිට සපයන්න පුළුවන්. පිට පළාත්වලත් නගරයේ ආසන්නයේ තිබෙන යම් දුර ප්‍රමාණයක ඉඳලා මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කළාම මම හිතන්නේ අපිට මේකට හුරු වුණාම දින පහේම වුණත් පාසල් පවත්වන දිනයක් ඒ විතරම ළඟදී ඒ අවස්ථාව වෙනකොට මම හිතන්නේ මේක අපිට දිගටම පාත්වාගෙන යන්න පුළුවන්. ඉතින් ඒක නිසා රාජ්‍ය අංශයත් පෞද්ගලික අංශයත් එකතු වෙලා මේ වැඩේ ඉදිරියට ගෙනියන්න. මෙම බස් රථ සේවාව ආරම්භය සම්බන්ධයෙන් දෙමව්පියන් සිය ප්‍රසාදය පළ කළා. ගොඩාක් හොඳයි. මොකද මේ දවස්වල තෙල් අර්බුදයත් එක්ක ළමයිට පොදු ප්‍රවාහනවල යන්න ගොඩාක් අපහසුයි. මේක කරපු එක ඇමතුමාටත් බොහෝම ස්තුතිවන්ත වෙනවා. ඇමතුමාගේ කාර්යය අපි ගොඩක්ම අගය කරන ලොකු දෙයක් ඒක නේද? අපිට මේ ළමයින්ට ගොඩාක් සහනයක් තියෙනවා. ආරක්ෂාව හොඳයි. මොකද දෙමව්පියෝ එක්කෙනෙක් හරි යවනවනේ බස් එකේ. සල්ලි කියන එකත් ගොඩක් මිනිසුන්ට අගහිගකම් තියෙනවා. ඉතින් ත්‍රීවිල් එකක වුණත් දැන් 200ක් 300ක් දෙනවා කියන්නේ ඒකත් ලොකු අමාරු කාර්යයක් නේ. අපිට බස් එකක් නැතුව හිටියේනේ. පාසල් යන්නේ ඉතින් ගොඩාක් සතුටු වෙනවා මේ බස් එක දාපු එක ගැන. අපි ගොඩාක් ස්තුති කරනවා. ඉතින් මේ අපිට මේ ලබා දුන්න මේ එක ගැන.